හෙලෝ හෙලෝ, කොහෙද මේ යන්නේ? අද මధు සංගසගේ බර්ත්ඩේ එක. ඉතින් අපි යන්නේ ඒක සෙලිබ්‍රේට් කරන්න අපේ මීඩියා ක්ලාස් එකට. ඉතින් මේ යන්නේ කවුද කියලා අමුතුවෙන් කියන්න ඕනේ නෑ කියලා මං හිතනවා. මේ ඉස්සෙල්ලාම ඉන්නේ ආදිත්‍ය, ඊට පස්සේ කවීෂා, ඊට පස්සේ ඉන්නේ මම. <laughs> හරි, ඉතින් කොහොම හරි දෙයියනේ කියලා පණ බේරගෙන ආවා. ඉතින් ඊට පස්සේ අපි දැන් යන්න හදන්නේ අපේ ලස්සන මස්ට ඩෙකොරේට් කරපු කේක් එකත් අරගෙන අපේ සර්ව බලන්න. ඉතින් සර් ඉන්නේ මේ වෙලාවේ සෙකන්ඩ් ෆ්ලෝර් එකේ. ඒ හින්දා තමයි අපි ඔක්කොමලා මේ ටික අරගෙන මාත් එක්ක පිටිපස්සේ ගොඩක් ඉන්නවා ඔයාලට පේන්නේ නැති වුණාට මං හිතනවා වීඩියෝ එක ඉස්සරහට දකි කියලා. So, let's see. Thank you. ඇත්තටම මේක අපි හදිසියේ තමයි ප්ලෑන් කරේ. So sir මේකෙන් සතුටු වුණා කියලා මම විශ්වාස කරනවා. However, all of us in the class came together to organize this party. අපි ඔක්කොගෙම තෑග්ගක්. අනේ thank you. ඔහොම ඉතින් ටිකක් වෙලා ගියාට පස්සේ අපි ගෙනාපු gift and අපි ගෙනාපු කේක් එක කපන්න තමයි අපි සූදානම් වුණේ. බර්ත්ඩේ ජින්ගල් එකත් කියවලා ඉවර වුණාට පස්සේ සර් ලස්සන ලස්සන කතාවක් කරා. මං හිතනවා ඒකත් ඔයාලට අහන්න දුන්නොත් හොඳයි කියලා. අවුරුද්ද විතරයි එතකන් මේව හම්බ වෙන්නේ. ඉතින් ඔයාලගේ ඔය විදිහට තියෙන එක ගැන ගොඩක් සතුටුයි. මොකද අපිට දවසක ඉතින් සතුටු වෙන්න තියෙන්නේ ඔයාලා අපිට දෙන ආදරය, ඒ වටිනාකම. ඉතින් මේ සල්ලි වියදම් කරන්න නම් ඒක ඕනේ නෑ. වචනෙන් වුණත් ඒක දෙන්න පුළුවන්. ඒක ඔයාලගේ උපරිමයෙන් තියෙනවා. ඉතින් මාව සතුටු කරන්න මෙහෙම දෙයක් ඕගනයිස් කරාට බොහොම පිං, ගොඩක් ස්තුතියි. හරි. ඉතින් ඒ කතා බහෙනුත් පස්සේ සර් අපිට මේ කේක් එක කපලා අපි හැමෝම මේක බෙදාගත්ත සහ අපේ දැඩි ඉල්ලීම මත සර් සින්දුවකුත් කිව්වා. වීඩියෝ එක පුරාවටම මම විතරනේ හිටියේ. ඉතින් ඉස්සෙල්ලාම ආදි, ඊට පස්සේ මම, ඊට පස්සේ අපේ කවිෂා, ඊට පස්සේ චත්නි, ඊට පස්සේ කෞෂිත, ඊට පස්සේ අපේ ගර්ල්ස් ස්කූල් එකේ ලස්සන ලස්සන ගර්ල්ස් දෙන්නෙකුත් හිටියා. හෝ හෝ ඊට පස්සේ මම සින්දුවකුත් කිව්වා ඔයාලටත් ඒක පෙන්නන්නම්. ඉතින් ඒ සින්දුව කියලා ඉවර වුණාට පස්සේ මගේ හොඳම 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 යාළුවා තමයි මේ ඉන්නේ. ඉතින් එයාට ලස්සන ලස්සන සින්දුවක් කියන්න අවස්ථාව හම්බුණා. So finally සින්දු කියලා කේක් කපලා ඉවර වුණාට පස්සේ අපි සර්ට තිබ්බ පුංචිම පුංචි ගිෆ්ට් එක අරගෙන සර් ගියා සර්ගේ කාර් එකට. සර්ගේ කාර් එකේ ඒක ලස්සනට අපි තියලා ඉවර වුණාට පස්සේ තමයි අද දවසේ මේ පාටි එක ඉවර කරේ. <laughs> So keep it to watching. මම මෙතනින් තියමු. ලස්සනයි නේ? However, this is the end of our party, so that at the end of the day, everyone at the party of disappeared. So, thanks for watching. Bye.